Instagram එකට posts and reels අප්ලෝඩ් කරද්දී වඩා කරදරයක් වෙන මෙන්න මේ වගේ කට්ටියට මේක පේන්නේ නැති වෙන්න අප්ලෝඩ් කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා කියලා ඔයාලා දැනගෙන හිටියද? ඉතින් යාළුවනේ මේ අලුත් අප්ඩේට් එකෙන් වෙලා තියෙන්නේ ඉස්සර අපි ස්ටෝරි එකක් දාද්දි මේක කාටද පෙන්වන්න ඕනි කියලා සිලෙක්ට් කරන්න වෙනවා. මෙන්න මෙතන තියෙනවා everyone එහෙම නැත්නම් close friend. මෙන්න මේ ඔප්ෂන් දෙකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ඔප්ෂන් දෙක මේ වෙනකොට ඔයාලට පුළුවන් post වලටත් ඒ වගේම reels වලටත් මේ ඔප්ෂන් දෙක සිලෙක්ට් කරන්න. ඉතින් Instagram එකට අලුත් කෙනෙක් තාම දන්නේ නැතුව ඇති මොකද්ද මේ close friend කියන්නේ කියලා. ඉතින් අපි හිතමු ඔයාට යම් කිසි ස්පෙસિෆික් පිරිසකට පේන්න දාන්න ඕනේ. මේක everyone දැම්මොත් හැමෝම දකිනවා. ඔයාට අන්න ඒ වෙලාවට පුළුවන් මෙන්න මේ close friend කියන ක්‍රමය හරහා ඔයාට පෙන්වන්න ඕන කට්ටියට විතරක් පේන්න මේක දාන්න. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ විදියට අපි දාන post එහෙම නැත්නම් reels close friend හරහා අප්ලෝඩ් කරන්න කියලා. ඔයා අප්ලෝඩ් කරන්න ඉතින් ඉන්න ෆොටෝ එක හරි වීඩියෝ එක හරි සිලෙක්ට් කරලා ඔයා අප්ලෝඩ් කරන සෙක්ෂන් එකට ගියාට පස්සේ ඔයාට පෙන්වනවා ඉතින් මෙතන audience කියලා එකක්. මෙන්න මේකට ටච් එකක් දෙන්න. මේකට ඔයාලා ටච් එකක් දුන්නාට පස්සේ ඔයාට පේනවා ඉතින් everyone close friend. මෙන්න මේ ඔප්ෂන් දෙක. ඉතින් ඔයා මේකේ close friend කියන ඔප්ෂන් එක ටච් කරන්න. මෙන්න මේක ටච් කරාට පස්සේ ඔයා දැනටමත් close friend list එකක් හදලා තියෙනවා නම් ඔයාට ඒක පෙන්නයි. ඔයාට පුළුවන් මෙන්න මේකට කෙලින්ම දාන්න. එහෙමත් නැත්නම් ඔයා දැනටමත් close friend list එකක් හදලා නැහැ. ඔයාට පුළුවන් මෙතනින් ඒක හදන්න වෙනවා යන්න ඕනේ නැහැ. ඔයාට පුළුවන් මෙතනින් ඔයාට අවශ්‍ය කට්ටිය සිලෙක්ට් කරලා එයාලව ඇඩ් කරගෙන ඔයාට close friend list එකක් හදන්න. ඉතින් මෙන්න මේක ඇඩ් කරගත්තාට පස්සේ ඔයාට පුළුවන් මේක සේව් කරගෙන මෙයාලට පේන්න විතරක් මේක දාන්න. ඉතින් යාළුවනේ මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ඉන්ට්‍රස්ට් වෙන්න ඇති. ඉතින් මේ වගේ සෝෂල් මීඩියා ගැන ඔයාලට තියෙන ඕනෑම ප්‍රශ්නයක් පහින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට කියලා එන්න ඔයාලා හැමෝටම ජය වේවා.